මම හොරව්පතානේ අක්කේ. ඇයි මටම මෙහෙම වෙන්නේ? දවස් 7කින් බඩට හරි කෑමක් නෑ. මල්ලි ආච්චි බලා ගන්නත් ඕනේ. හෙට යන ජොබ් ඉන්ටර්විව් එක පාස් වුණොත් මේ ප්‍රශ්න ඔක්කොම ඕවරයි කියලා හිතෙනවා. මම ගිහින් එන්නම් අත්තම්මේ. මගේ කෙල්ලට තෙරුවන් සරණයි. උඹට වරදින්නේ නෑ මගේ කෙල්ලේ. අනේ මෙතන හරිම හොට් නේද මෙයා? අව් අනේ. ඔයාගේ ගෙවල් කොහෙද මෙයා? කොලොම්බෝ 7 මෙයා. ඔයා කොහෙද මෝඩ කෙල්ලේ? මම හොරව්පතානේ අක්කේ. කවුද මෙතන ස්ට්‍රෝබෙරිනා කියන්නේ? බොස් ඇතුළට එන්න කිව්වා. ස්ට්‍රෝබෙරිනා කියන්නේ මම sir. Good morning sir. Good morning. ඔයා ස්ට්‍රෝබෙරිනා නේද? ඔයා ගැන ටිකක් කියන්න බලන්න මට දැනගන්න ඕන. ඕන. Okay, my name is Istobarina. ඔය තුන් දෙනාම සෙලෙක්ට් කරගන්නවා. ඒත් ස්ට්‍රෝබෙරිනා ඔයා නම් ඇඳුම් හොඳට ඇඳගෙන එන්න ඕන. අනේ දැන් කොහෙන්ද මං ඇඳුම් හොයාගන්නේ? කැරට්. ඔයා?